ආයුබෝවන්. ඔව්. අද අපි බලමු ඔබේ වාහනේ තිරිංග පද්ධතිය ඇතිවන දෝෂ පිළිබඳව. මොකද වාහනයක තිරිංග පද්ධතිය කියන්නේ ඉතාමත් වැදගත් උපාංගයක්. එහි දෝෂ තියෙනවා කියන්නේ අපිට වාහනය ධාවනය කරන්න සුදුසු නැහැ කියන එක. පළමුවෙන් බලමු අපි බ්‍රේක් කොයිල් සම්මත ප්‍රමාණයට තියෙනවද කියලා. තිරිංග පද්ධතිය දෝෂයක් නැත්නම් බ්‍රේක් කොයිල් අඩු වෙන්න විදිහක් නැහැ. නමුත් බ්‍රේක් කොයිල් අඩු වෙලා නම් ඒකෙන් අදහස් කරන්නේ මේ බ්‍රේක් පද්ධතියේ නලයක හෝ බ්‍රේක් පොප්පයෙන් ඔයිල් කාන්දුවක් ඇති බවයි. ඒක ඔයාලට සරලව පරීක්ෂා කරන්න පුළුවන්. වාහනේ රෝද හතරම රිම් එක ඇතුල් පැත්තේ පරීක්ෂා කර බලන්න. සමහර විට ඔයාලට පේන්න පුළුවන් ඔයිල් ගලාගෙන ගිය පාරක්. ඒ කියන්නේ එම රෝදේ බ්‍රේක් නල පද්ධතියේ කාන්දුවක් ඇති බව ඔබට දැනගන්න පුළුවන්. පළපුරුදු කාර්මික ශිල්පියෙක් ලවා ඔබ අනිවාර්යයෙන්ම මේ නිවැරදි කරගත යුතුයි. ඒ වගේම සමහර වෙලාවට කොච්චර තදින් බ්‍රේක් එක පෑගුවත් වාහනේ නවතින්නේ නැතුව ඉදිරියට යනවා නම් ඔබ අනිවාර්යයෙන්ම බ්‍රේක් පෑඩ්ස්, ලයිනර්, ඩිස්ක් එක හෝ ඩ්‍රම් එක පරීක්ෂා කළ යුතුමයි. සමහර විට තිරිංග පද්ධතියේ කැලිප හිර වෙලා තියෙන්නත් පුළුවන්. එහෙම වුණොත් එම උපාංග ගලවා සුද්ධ කර ග්‍රීස් යොදා නැවත සවි කළ යුතු වෙනවා. ඔව්. ඔබෙන්න අභිරාමි VTA කාකයා වෙතට. අපගේ දක්ෂ පළපුරුදු සුහදශීලී කාර්මික නිලධාරීන් ඔබගේ රථය නිසි ප්‍රමිතියට නිවැරදි කර දෙන බවට සහතික කර කියන්න පුළුවන්. ආයුබෝවන්. ඔබ තවමත් අපව සබස්ක්‍රයිබ් කර නැත්නම් දැන්ම සබස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරලා අපේ අලුත්ම වීඩියෝස් ආපු ගමන් ඒව බලන්න අමතක කරන්න එපා.